ආයිබෝවන් ඔයා මේක තුලා ඉන්නේ මගේ channel එකෙන් එන පළවෙනි unboxing and review video එකත් එක්ක. පළවෙනි වීඩියෝ එක නිසා ගොඩක් අඩුපාඩු දෙන්න පුළුවන්. ඒ නිසා මම මේක ගැන සමාව ඉල්ලනවා. අද මම ඔයාලට ගෙනත් තියෙන්නේ මෙන්න මේ tripod එක. මේකේ brand name එක තියෙන්නේ WEIFENG කියලා. ඒ වගේ model එක තියෙන්නේ WT-3520 කියලා. ඔයා videography එහෙම නැත්නම් photography කරනවා නම් ගොඩක් මේක වැදගත් වෙයි. මොකද මේ tripod එක ගොඩක් අඩු මුදලකට ලබා ගන්න පුළුවන්. හොඳ tripod එකක්. මම මිල ගණන් ගන්න වීඩියෝ එක මැද්දේ කියන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. tripod එක unbox කරන්න කලින් බලමු මම මෙච්චර කල් කොහොමද වීඩියෝ කරේ කියලා. මොකද YouTube channel එක කරනවා නම් එහෙම නැත්නම් මොකක් හරි වැඩකට මොකක් හරි වීඩියෝ කරගන්න අවශ්‍යතාවක් තිබ්බොත් නම් හිතන්න පුළුවන් මම tripod එක නැන මම මේක කොහොමද කරගන්නේ කියලා. මම මුලින් පාවිච්චි කරේ මොකක් හරි ආධාරකයක් තියලා ෆෝන් එක එකට හේතු කරපු එක. ඒක නම් ගොඩක් කරදර වුණා මොකද ෆෝන් එක වීඩියෝ කරද්දී බලන්න වැටෙන්න පටන් ගත්තා. මම පස්සේ යදාගත්තේ මෙන්න මේ පංචිං මැෂින් එක තමයි මොබයිල් ෆෝන් හෝල්ඩ් එක විදියට. ඒකේ මම මෙන්න මේ විදියට ෆෝන් එක ඉස්සරහින් තියාගන්න. තියලා පස්සේ මෙන්න මගේ බොක්ස් එකක් තියාගෙන මගේ ලෙවල් එකට අවශ්‍ය විදියට මෙන්න මේ ෆෝන් එක විදියට තමයි මම මෙච්චර කාල වීඩියෝ කරේ. ඔයත් channel එක කරනවා නම් අනිවාර්යෙන් මෙන්න මේක සරල ගණන් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි සමහර අවස්ථාවලදී මේකත් කරදර වෙනවා මොකද ෆෝන් එක යහම අරගෙන වුණාම තියාගන්න දෙන්නේ නැති නිසා. ඒ නිසා තමයි tripod එකක් ගන්න හිතුවේ. අපි බලමු දැන් අපේ tripod එක මොන වගේද කියලා. අපි මුලින්ම tripod එක විදියට ගමු. අපිට මෙන්න මේ වගේ රෙදි බෑග් එකක් වගේ තමයි tripod එක දාලා තියෙන්නේ. tripod එක පැත්තකින් තියාගෙන අපි බලමු box එකේ මොනවද සඳහන් වෙලා තියෙන්නේ කියලා. අපිට box එක පැත්තක බලා ගන්න පුළුවන් camera, camcorder, tripod කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ පැත්තේ තියෙනවා model number එකයි brand name එකයි මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම tripod එකේ photo එකකුත් තියෙනවා මේ විදිහට. ඒ වගේම මෙන්න මේ පැත්තේ තව tripod එකේ features වගේ සඳහන් කරලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන මේ පැත්තේ tripod එකේ features එකක් වලට බලා ගන්න පුළුවන්. මේ ටික තමයි ඔයාලට box එකේ නම් බලා ගන්න දෙයකට තියෙන්නේ. අපි බලමු දැන් tripod එක මොන වගේද කියලා. මෙන්න මේ බෑග් එකේ මේ විදිහට zip එකක් තියෙනවා. අපි ඒක අරගමු. පස්සේ අnder tripod එක තව පොලිතින් වගේ බෑග් එකක තමයි ටික දාලා තියෙන්නේ. හරි මම බෑග් එක පැත්තකින් තියලා ගන්න. tripod එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ ඇතුලේ මැනුවල් එක තියෙනවා. අපිට කියවලා බලන්න පුළුවන්. ඒක නම් ඉංග්‍රීසි වලින් නෙවෙයි තියෙන්නේ චයිනීස් වලින් මම හිතන්නේ තියෙන්නේ. ඔව් චයිනීස් වලින් තියෙන්නේ. අපේ පැත්තට දාමු. මේ විදිහට තමයි tripod එක අපිට බලා ගන්න පුළුවන්. අපේ tripod එකේ features එකකින් එක පොඩ්ඩක් කතා කරලා බලමු. tripod එක ගත්තාම මෙන්න මේ වගේ තමයි බලා ගන්න තියෙන්නේ. මමත් first time තමයි මේක පොඩ්ඩක් එළියට නම් බලන්නේ. ඒ නිසා සමහර දේවල් වලට මම කරන්න පුළුවන් කියලා දෙන්න. වැදගත් කියලා හිතෙන දේවල් ගැන මම පොඩ්ඩක් කතා කරන්න. මෙතන වලට කැමරා මවුන්ට් කරන්න පුළුවන්. කැමති නම් මෙතන මොබයිල් ෆෝන් හෝල්ඩ් එකක් සෙට් කරලා කැමති නම් මොබයිල් ෆෝන් එකක් උනත් හයි කරගන්න පුළුවන්. මේ වෙලාවේ මම ගාව මොබයිල් ෆෝන් හෝල්ඩ් එකක් නැහැ. ඒ නිසා මට ඒක කරලා පෙන්නන්න දෙන්නේ නැහැ. ඕනනම් මෙන්න මේ ලොක් එක පාවිච්චි කරලා මෙන්න මේක වෙනම කරලා ගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට මම ඒක කරන්නම් අය. ඒ වගේම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් බබල් ලෙවල් එක. අපේ tripod එකේ ලෙවල් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනත් බබල් ලෙවල් එකක් තියෙනවා. මෙන්න මෙතන. ඒ වගේම ඔයාලට මෙතන හැන්ඩල් එකක් බලා ගන්න පුළුවන්. අපිට ඒකෙන් මෙන්න මේක මේ හොස්ස ගන්න පුළුවන්. තව මෙතන මේ පොඩි නට් එකක් වගේ එකක් තියෙනවා. අපිට ඒක බුරුළු කරලා මෙන්න මේ විදිහට මෙන්න මේක මේ අතට උස්ස ගන්නත් පුළුවන්. අනිත් කැම් එක මෙන්න මේ අතට තියා ගන්න ඕන නම් අපිට මේක විදිහට උස්ස ගන්න පුළුවන්. මම ඒක පාත් කරන්න. මෙන්න විදිහට තද කරගන්න මේක. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන තව බලන්න පුළුවන් පොඩි හැන්ඩල් එකක් වගේ එකක්. අපිට ඒක මෙන්න විදිහට උස්සලා මේ විදිහට කරකුවාම මෙන්න මේව ඉස්සෙනවා.
සාමාන්‍යයෙන් මේකේ ඔක්කොම legs එකම දිගහැරලා මේක උඩරේ මුඩට ඉස්සුවාම සාමාන්‍යයෙන් අඩි 4ක් විතර උසක් තියෙනවා. අඩි 4මාරක් වගේ. ඒ වගේ අපි ෆෝල්ඩ් කරලා තියෙද්දි සාමාන්‍යයෙන් මිලිමීටර 560ක් වගේ තමයි දිග තියෙන්නේ. පස්සේ අපිට මේක මෙන්න මේ පාත් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන වල බලන්න පුළුවන් රබර් බුෂස් වගේ තියෙනවා. මේ දිබ්බම ස්ලිප් කරන්න නැති වෙන වගේ තමයි මේක තියෙන්නේ. අපිට මෙන්න මේක අමුති කරගන්න පුළුවන්. පස්සේ මෙතන හුක් එකක් තියෙනවා තව. ඊට පස්සේ මෙන්න මේව තියලා තද කරගත්තාම අය මුකුත් මෙහෙට යන්නේ නැහැ. මේ මෙන්න ඉතින් තද කරගත්තාම පස්සේ අපිට මේ ලෙග්ස් වල තියෙන ලොක්ස් වලින් අපිට මේක තව දික් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. සමම ලොක් එක දැම්මම අය මෙහෙට එන්නේ නැහැ. මේ ලොක් එකක් තියෙනවා දැම්මම අය එන්නේ නැහැ මේ විදිහට. අපි විදිහටම කකුල් තුනම දිග අරගමු. හරි අපි විඳ ගත්තා මෙන්න විදිහට ට්‍රයිපොඩ් එක බලා ගන්න පුළුවන්. අපි තව පොඩ්ඩක් මේක උස්සකමු. හරි. පස්සේ මෙන්න මෙතන නට් එක කරලා මේක ලොක් කරගන්න පුළුවන්. පස්සේ මේකත් මෙහෙම උස්ස පහළ යන්නේ නැති වෙන්න මෙන්න මෙතනින් මෙන්න මේක තද කරගන්න පුළුවන් මෙතනින්. මෙන්න මේ විදිහට හිර කරලා අපිට තියාගන්න පුළුවන්. අවසානයේ මෙන්න මේ විදිහට අපේ ට්‍රයිපොඩ් එක බලා ගන්න පුළුවන්. මම සාමාන්‍ය ට්‍රයිපොඩ් එක කලින් පාවිච්චි කරලා නැහැ. ඒ නිසා සමහර වචන එහෙම වැරදි තිබ්බනම් ඒ ගැන පොඩ්ඩක් මතක කරලා දාන්න. ඒ වගේම මම මේක සල්ලි දීලා ගත්තේ 3250කට. මම හිතන්නේ අනිත් ඒවට සාපේක්ෂව ගොඩක් අඩු මුදලක් මේ ට්‍රයිපොඩ් එක වෙන්නේ. මේ ට්‍රයිපොඩ් එක තමයි මම ඉදිරි වීඩියෝස් වලදී යොදා ගන්න ට්‍රයිපොඩ් එක. මම මුලදීත් කිව්වා මේක තමයි මගේ පළවෙනි අන්බොක්සිං and review වීඩියෝ කියලා. ඒ නිසා අනිවාර්යෙන් අඩුපාඩු ගොඩක් තිබ්බා. මොනවාද ඉම්ප්‍රූව් වෙන්න ඕන දේවල් කියලා අනිවාර්යෙන් මම දැනුවත් කරන්න. ඒ වගේම Python programming, cloud computing කරන්න කැමති කට්ටිය ඒ වීඩියෝස් බලන්න. මගේ channel එක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අලුත් වීඩියෝ ගමන ඔයාලමට සුබ දවසක්.